ආයුබෝවන් කියලා පිළිගන්නවා SLteach YouTube channel එකෙන් ගෙනෙන තවත් එක් වීඩියෝ එකකට. ඉතින් යාළුවනේ මම අද දවසේ ඔයගලන්ට මේ වීඩියෝ එකෙන් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද මේ Excel කියන මුදුකාංගය භාවිතා කරලා ඔයගොල්ලෝ කොලම් chart එකක් එහෙම නැත්නම් තීරු පස්තාරයක් ඇඳගන්නේ කොහොමද කියලා දෙන්න යන්න. හරි. අපි යමු එහෙනම් අද වීඩියෝ එකට. මම මේ විදිහට පොඩි Excel table එකක් සකසගත්ත ඔයගලන්ට මේ column chart එකක් කොහොමද ඇඳගන්නේ ඒ වගේම column chart එක ඔයගොල්ලෝ අඳුර ගන්න ඕනේ මූලිකම elements මොනවද මෙන්න මේ ආදී වූ කරුණු ඔයගලන්ට පැහැදිලි කරන්න මේ table එකේ අඩංගු වෙන්නේ යම්කිසි මාස 3ක යම්කිසි product 3ක sales data තමයි මේ අදාළ table එකේ නිරූපණය වෙන්නේ මේක ඇත්තටම dummy table එකක් මේ table එක use කරලා තමයි මම ඔයගලන්ට මේ column chart එකක් නිර්මාණය කරගන්නේ කොහොමද ඒ වගේම නිර්මාණය කරගත කොලම් chart එකේ format අපි වෙනස් කරගන්නේ කොහොමද මෙන්න මේ දේවල් විස්තර කරන්න යන්නේ ඔයගොල්ලෝ කොලම් chart එකක් ඒ කියන්නේ ඕනම chart එකක් මේ Excel මුදුකාංගය භාවිත කරලා ඔයගොල්ලෝ නිර්මාණය කරගන්නවා නම් මුලින්ම ඒ අදාළ chart එකට අපි අතුලත් කරන්න ඕන data area එක අපි මුලින්ම select කරගන්න ඕනේ මෙතෙන්දී නම් මම මේ select කරලා තියෙන area එක තමයි මේ අදාළ data අඩංගු area එක නමුත් මේදී අපි මේ අදාළ data අඩංගු area එක select කරනකොට අදාළ column headings එහෙම නැත්නම් අදාළ row headings මෙන්න මේ කියන දෙකම අඩංගු වෙන විදිහ තමයි අපි මේ විදිහට අදාළ area එක select කරගත යුතු වෙන්නේ. මොකද අදින chart එකේ names ඒ කියන්නේ අදාළ series එකක් නම් ඒ අදාළ series එකේ names මෙයා default identify කරගන්න ඕනේ. හරි. මේ විදිහට select කරලා ඔයගලන්ට කරන්න තියෙන්නේ මේ insert කියන tab එක තුලට යන්න. මේ insert කියන tab එක තුලට ගියාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා මේ chart area කියලා. ඒ කියන්නේ මේ charts කියලා මෙතන මේ area එක තියෙනවා. මෙන්න මේ area එක use කරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන මේ ඕනම chart එකක් නිර්මාණය කරගන්න. මම අද ඔයගලන්ට පැහැදිලි කරන්න යන්නේ කොහොමද column chart එකක් අඳගන්නේ කියලා. මෙන්න මෙතන තියෙනවා මේ column chart එකට අදාළ ලකුණ ඒ කියන්නේ mark එක. මෙන්න මේ click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන අඩංගු වෙනවා 2D column chart, ඒ වගේම 3D column chart, ඒ වගේම 2D bar chart, ඒ වගේම 3D bar chart මෙන්න මේවා ඔක්කොම මෙතෙන්දී අඩංගු වෙනවා. මම මෙතෙන්දී සරල 2D column chart එකක් අඳ ගන්නවා. මේ විදිහට ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතනින් අලුතෙන් design tab එකයි format tab එකයි එකතු වෙලා මේ විදිහට අදාළ chart එක නිරූපණය වෙනවා. මේ විදිහට ඇඳගත්ත chart එකක ඔයගොල්ලෝ මූලික වශයෙන්ම කොටස් කීපයක් දැනගත යුතු වෙනවා. හරි. මම ඒ ටික ඔයගලන්ට පැහැදිලි කරන්නම්. මම මේ විදිහට chart එකේ area එක පොඩ්ඩක් lock කරගත්තා. ඔයාලට ඕනම chart එකක උඩින්ම දැක් ගන්න පුළුවන් වෙන්නේ අදාළ chart එකේ නම. ඒ කියන්නේ chart title එක. මෙන්න මෙතන පොඩි box එකක් අපිට තියලා තියෙනවා මේ chart title එක දෙන්න. ඔයාලට මේක double click කරලා edit කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ ඔයා අදින data වලින් නිරූපණය කියන්නේ ඔයා අදින chart එකෙන් නිරූපණය වෙන්නේ මොකක්ද කියන දේ මෙන්න මේ title එක විදිහට ඔයාලට දීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ column chart එක නම් මෙන්න මෙතන මේ සිරස් අක්ෂය. ඒ කියන්නේ vertical axis එක. මේ vertical axis එක ගත්තොත් බිඳුව ඉඳන් 7000 දක්වා ගිහිල්ලා තියෙනවා. මේ අදාළ sales data table එකේ තියෙන quantity අනුව එයා default අරගන්නවා බිඳුව ඉඳන් 7000 දක්වා ඒ range එක අරගෙන තමයි මේ අදාළ මේ column chart එක නිරූපණය කරලා තියෙන්නේ අපිට manually මෙන්න මේ කියන මේ axis එකේ ප්‍රමාණය වෙනස් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ ඔයාලට මේ යටින් දැක් ගන්න පුළුවන් වෙනවා අදාළ තිරස් අක්ෂය. එහෙම නැත්නම් horizontal axis එක. April, May, June කියලා අදාළ මාස 3ට පිළිවෙලින් එයා මේ විදියට අදාළ horizontal axis එක නම් කරගෙන තියෙනවා. ඊට පස්සේ මේ අදාළ එක month එකක් ගත්තොත් එක month එකක් තුල product 3ක sales quantity තමයි මෙතන මේ නිරූපණය වෙන්නේ. ඒ අදාළ product 3 එහෙම නැත්නම් අපේ series එක. series එක ගත්තොත් අපේ යන්නේ product 1, product 2, product 3 කියලා. මෙන්න මේ අදාළ product ටික අපිට වෙන වෙනම හඳුනා ගන්න. මෙයා මෙතෙන්දී colors 3ක් default භාවිතා කරගන්නවා. ඒ අදාළ colors 3 අපිට හඳුනා ගන්න මෙන්න මෙතන මේ යට මේ legend එකක් අපිට දෙනවා. මෙන්න මේකට අපි කියන්නේ legend එක කියලා. ඊට පස්සේ අපිට මෙතන තව අඳුර ගන්න පුළුවන් මෙන්න මේ ක්ලික් කළොත් ඔයාලට පේනවා මේ විදිහට පොඩි කොටුවක් ඇඳුණා මේකේ. මෙන්න මේ area එකට අපි කියනවා plot area එක කියලා. මෙන්න මේ area එකේ තමයි අපිට අදාළ plot එක ඇඳිලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට දැක් ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේ පොඩි තිරස් රේඛා තියෙනවා. මේ අදාළ රේඛාවක් උඩට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ අදාළ රේඛාවෙන් මොකද්ද කියන්නේ කියලා ඩිස්ප්ලේ කරනවා. vertical axis major guideline කියලා තමයි තියෙන්නේ. මෙන්න මේ අදාළ guidelines use කරලා අපිට ඉතා පහසුවෙන් මේ අදාළ columns වල උස අරගෙන අපිට ඒ අදාළ quantity එක බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒකට තමයි මේ cirrus guideline, ඒ වගේම tirus guideline,
මෙන්න මේවා යූස් කරන්න අපි ඒවට තමයි. ඊට පස්සේ ඔයාලට දැක් ගන්න පුළුවන් මේ chart එකක් ගත්තොත් මෙන්න මෙතනින් පොඩි බටන් තුනක් ඔයගලන්ට ඩිස්ප්ලේ කරනවා. ඒ කියන්නේ ඕනම chart එකක් හදගත්තොත් මේ බටන් තුන ඔයාලට දැක් ගන්න මේ හැකියාව තියෙනවා. ඒකේ පළවෙනි බටන් එක වෙන්නේ ප්ලස් මාක් එකකින් එන එක. ඒකට අපි කියනවා chart elements කියලා. ඒ කියන්නේ මේ chart එකට අපි තව ඇඩ් කරගන්න ඕනේ මොනවද කියලා ඉතා පහසුවෙන් මෙන්න මෙතෙන්දී අපිට ඇඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේ pencil mark එක කියන්නේ chart එකේ style එක අපිට වෙනස් කරගන්න. ඒ කියන්නේ මූලික වශයෙන් color code එක අපිට වෙනස් කරගන්න. මෙතන නම් මේ නිරූපණ වෙන්නේ නිල් පාටයි, තැඹිලි පාටයි, අලු පාටයි. අපිට මේ පාට ගැලපෙන්නේ නැත්තම් අපේ colors වර්ගයක් මෙතෙන්දී දීලා මේක වෙනස් කරගැනීමේ හැකියාව මෙන්න මේ බටන් එක තුළ තියෙන options වලින් අපිට ලැබිලා තියෙනවා. ඒ වගේම මෙතන මේ තියෙනවා chart filter කියලා තව බටන් එකක්. මෙන්න මේ බටන් එකෙන් අපිට ඉතා පහසුවෙන් මේ අදාළ series එකේ තියෙන data areas වෙනස් කරගන්න. ඒවා filter කරලා අපිට වෙන වෙනම බලා ගන්න. මෙන්න මේ කියන හැකියාව මෙන්න මේ filter කියන බටන් එකෙන් අපිට ලැබෙනවා. මම මුලින්ම ඔයගොල්ලන්ට කොහොමද element add කරන්න කියලා කියලා දෙන්නම්. මෙන්න මේ බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට පොඩි window box එකක් එනවා. මේ window box එකේ තියෙනවා මෙන්න මෙතන තියෙනවා මේ axis කියලා. මේක ටික් එක වැහලා තමයි තියෙන්නේ. මම මෙන්න මේ ටික් එක ඉවත් කරනවා. ටික් එක ඉවත් කළාට පස්සේ ඔයාලට පේන්නේ මේ යටයි උඩයි මේ පැත්තේ තිබිච්ච axis ටික අයින් වෙනවා. ඒ කියන්නේ මේ ටික් එකෙන් කරන්නේ මේ අදාළ axis ටික නම් කරන එක. හරි. ඊට පස්සේ axis titles කියලා ගත්තොත් ඔයගලන්ට මේ ඩිස්ප්ලේ වෙන්නේ මෙන්න මෙතන මේ සිරස් අක්ෂරයට අදාළ axis එකේ නම දෙන්න තමයි තියෙන්නේ. ඒකත් මේ විදිහට ඩබල් ක්ලික් කරලා edit mode එක අරගෙන අපිට type කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ පොඩි box එක අරගෙන අපිට ඒවා center කරන්න, element කරන්න, bold කරන්න, italic කරන්න මෙන්න මේ දේවල් කරගැනීමේ හැකියාව තියෙනවා. සාමාන්‍ය පරිදිම මෙතෙන්දී ඔයාලට පුළුවන් ඔයාගේ තිරස් අක්ෂරයට ඒ කියන්නේ horizontal axis එකට අදාළ name එක දෙන්න. හරි අපි බලමු අනිත් ඒවා. මෙතෙන්දී තියෙනවා මේ data labels කියලා. මේ data label show කරගන්න ගියොත් ඔයගලන්ට පෙනේ අදාළ quantities ටික මේ විදිහට column එක උඩින් අපිට දැක්කීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මෙතන data table කියන එකට ඔයාලා ටික් එක දැම්මොත් ඔයාලට පෙනේ මෙන්න මෙතන ඒ අපි data ඒ කියන්නේ අපි column chart එක ඇඳ ගන්න භාවිතා කරපු table එකේ තියෙන data ඔක්කොම ටික මේ විදිහට යටින් පෙන්නනවා. මම ඒක දැන් ඉවත් කරනවා. ඊට පස්සේ මේ error bars කියන එක දැම්මොත් ඔයාලට පෙනේ මෙන්න මේ විදිහට මේ අදාළ column එකට අදාළ error එක අපිට පෙන්නනවා. ඒ කියන්නේ මේ අදාළ මේක සාමාන්‍යයෙන් ඔයගලන්ට ටිකක් පැහැදිලි කරන්න අමාරුයි. හරි. ඔයාලා error bars තමයි මේක මේ පෙන්නන්නේ. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මෙන්න මේක use කරලා ඔයගලන්ට අදාළ trend line එක. මේක ටික එකක් දැම්මොත් ඔයගොල්ලෝ අහනවා මොකක් බේස් කරලාද ඔයගොල්ලෝ trend line එක අඳින්නේ කියලා. ඒ කියන්නේ මම මෙතෙන්දී product 1 එක මේ විදිහටම select කරලා okay කරනවා. එතකොට මේ product 1 එකේ තියෙන data අනුව එයා මේ විදිහට trend line එකක් ඇඳ ගන්නවා. ඒ කියන්නේ මේ product 1 එක move වෙලා තියෙන්නේ කොහොමද? මේ අදාළ මාස 3 මේ product එක move වෙච්ච ආකාරය තමයි මෙතෙන්දී මේ trend line එකෙන් පෙන්නන්නේ. හරි. ඊට පස්සේ මම උගලන්ට මේ style කියන බටන් එක කියලා දෙන්න. මේ ක්ලික් කරනවා. ක්ලික් කළාට පස්සේ මෙතන ප්‍රධාන වශයෙන් කොටස් දෙකක් තියෙනවා. style එකයි color එකයි. මුලින්ම ඔයගලන්ට තියෙන මෙතනදී ඔයා කැමති style එකක් මේ විදිහට තෝරන්න. මම මෙන්න මේ style එක තෝරනවා. තෝරලා ඔයගොල්ලෝ මේ colors එකට ගිහිල්ලා ඔයගොල්ලෝ කැමති color code එකක් මේ විදිහට දෙන්න තමයි තියෙන්නේ. ඒ විදිහට ඔයාගේ chart එකේ මූලිකම දේවල් ටික වෙනස් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාට මේ ඇඳගත් column chart එකක් delete කරගන්න ඕන. ඔයගොල්ලෝ කරන්න ඕනේ මේ විදිහට ඔයාගේ chart එක select කළා. ඊට පස්සේ ඔයගොල්ලෝ keyboard එකේ delete කියන key එක press කරන්න තමයි තියෙන්නේ. එතකොට මේ ඇඳගත් chart එක delete වෙලා යනවා. මම ඊට පස්සේ ඔයාට කියලා දෙන්නම් කොහොමද ඉතා පහසුවෙන් එක තප්පර දෙක තුනකින් කොහොමද ඉතා ඉක්මනින් chart එක ඇඳගන්නේ කියලා. මුලින්ම තියෙන වාගේ මේ විදිහට chart එක අඳින්න බලාපොරොත්තු වෙන data සහිත area එක මේ විදිහට select කළා ඔයගොල්ලෝ keyboard එකේ alt කියන key එකත් එක්ක F1 කියන key එක press කරන්න. එතකොට තප්පර දෙකෙන් තුනෙන් ඔයාට මේ විදිහට අදාළ chart එක ඇඳෙනවා. හැබැයි මේදී ඔයා මතක තබා ගත යුතු කරුණක් වෙන්නේ මේ shortcut method එක ඔයගොල්ලෝ use කරනකොට මේකේ default තියෙන chart එක තමයි මෙයා ඇඳෙන්නේ. ඒ කියන්නේ මගේ machine එකේ දැන්ට Excel වල default alt F1 කියන key එකෙන් press කළාම ඇඳෙන්න කියලා දීලා තියෙන්නේ column chart එක. ඒ හින්දා තමයි මෙයා මේ column chart එකක් ඇඳෙන්නේ. ඔයා මේ විදිහට default alt F1 ඔබලා pie chart එකක් බලාපොරොත්තු වෙනවා නම් ඔයා මේ default ඇඳෙන chart එකේ type එක වෙනස් කරගන්න ඕනේ. ඒ කියන්නේ ඔයා ඒක pie chart වලට මාරු කරගන්න ඕනේ. මේ ටික තමයි මම අද basically ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ. මම ඔයගොල්ලන්ට තව වෙනම වීඩියෝ එකක් අරන් එනවා මේ charts ගැන තව ගොඩක් ලොකු දේවල් කියලා දෙන්න. හරි යාළුවනේ. මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, ඒ වගේම ඔයගොල්ලෝ යාළුවන්ගේ අතර share කරන්නත් කියලා ඉල්ලනවා.
ඒ වගේම SLteach අපගේ YouTube channel එක subscribe කරන්නත් කියලා ඔයගොල්ලන්ට මතක් කරනවා. මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් හමුවන බලාපොරොත්තු ඇතුව අදට ඔයගොල්ලෝ විසින් සමු ගන්නවා. ගිහින් එන්නම්. සුබ දවසක්.